සමතය විදර්ශනාව නිවරදිව තේරුම් අරගෙන නිවරදි පුරුදු කරගත්තොත් ඒ සිත ඒකාන්තයෙන් ක්‍රමානුකූලව බලවත් බවට පත් වෙනවා. බලවත් කිව්වහම අමුතු දේවල් කරන්න පුළුවන් හැකියාවක් කියලා හිතන්න එපා. එහෙම දේ කලාතුරකින් ඒ කාලේ සිද්ධ වුණා. දැන් අහසින් යනවා, පොළොවේ කිමිදෙනවා, විවිධ දේවල් මවන්න පුළුවන්, මනෝමය කය ඇති කරගන්නවා, මේ වගේ දේවල්. ඒ කාලේ ඇතැම් අයට ඒ වගේ හැකියාව නැති වුණානේ, හැමෝටම නෙමෙයි කියලා අපි දන්නවානේ. ඒ නිසා සිත බලවත් කර ගැනීමේදී ඒ වගේ අසාමාන්‍ය දේවල් ගැන අහද්දී ඒ ගැන බලාපොරොත්තු නැත්නම් ඉබඳු අපේක්ෂාවන් ඒ වගේ දේවල් ගැන ඡන්දයන් ඇති කරගන්න එපා. මොකද ඒ ඡන්දය කෙලෙස් සහිතයි. ඒවත් ඡන්දේ නිසා තමයි හටගන්නේ. නමුත් කෙලෙස් රහිත ඒබඳු ඡන්දයක් ඇති කරගන්න සමත විදර්ශනා වඩන ආරම්භකීන්ට බෑ. ආධුනිකීන්ට බෑ. ඒ මාර්ගයේ සෑහෙන දුරක් ගිහිල්ලා රළු ගොරහැඩි රළු ස්වභාවයේ මධ්‍ය ස්වභාවයේ අකුසල් නැත්තං ඒ උපක්ලේශත් මුළුමනින්ම බැහැර වෙලා තවදුරටත් ඒ යම් සියුම් ආකාරයේ කෙලෙස් ශේඛරගෙන යද්දී පවා ඒ වගේ අපි කලින් සඳහන් කර ආකාරයේ දේ ගැන ඡන්දේ උපදවන්නේ නැතු ඉඳීමම තමයි හොඳ. මක්නිසාද ඒ එබඳු දේවල් ගැන තියෙන ඡන්දේ රාගදේශම සහිතයි. එයි අපි එහෙම කියන්නේ. දැන් අපි කලින් කිව්වනේ ඉස්සර කාලේ සිත බලවත් කරගත්ත ඇතැම් අයට හසෙන් යන්න පුළුවන් වුණා කියලා අහලා තියෙනවා. පොළොවේ කිමිදෙනවා. එතකොට ඒ වගේ මිනිස් ස්වභාව ඉක්මවා ගිපු අසාමාන්‍ය හැකියාවන් ගැන අපි අහලා තියෙනවා. Taman වගේ තව රූපයක් මවනවා, ඒ වගේනේ. වෙනත් දේවල් මවනවා, ඒ වගේ. ඒව සම්බන්ධයෙන් ඒබඳු දේවල් ගැන අපි අහලා තිබ්බට ඒ වගේ දේවල් ගැන බලාපොරොත්තු එහෙම නැත්නම් අපිටත් එහෙම කරගන්න නැත්තම් කියලා ඒ ගැන ඡන්දයක් ඇති කරගන්න එපා කියලා අපි කියනවා කල්ැතුවම. ඇයි ඒ දේවල් ගැන යම් කෙනෙකුට ඡන්දයක් තියෙනවා නම් කැමැත්තක් තියෙනවා නම් ඒක රාගදේශ මොහ සහිත වීමේ ඉඩකඩ වැඩි. ඇයි අපේ ඡන්දේ කුමක් පිණිස විය යුතුද? අපේ ඡන්දේ කුමක් පිණිස විය යුතුද? නිවන පිණිසනේ. එහෙම නැත්නම් අරහත්ත්වයේ පිණිස. එහෙම නැත්නම් රාගයේ ෂය වීම, ද්වේෂයේ මෝහයේ ෂය වීම පිණිසයි අපේ ඡන්දය ඉපදිලා වැඩෙන්න ඕන. අර මිනිස් ස්වභාවය ඉක්මවා ගියපු ඇතැම් ස්වභාවයන්, මිනිස් ස්වභාවය ඉක්මවා ගියපු සියල්ල නෙමෙයි ඇතැම් ස්වභාවයන් ගැන තිබෙන ඡන්දය රාග ද්වේෂ මොහ සහිත නැත්නම් නූපන් රාග ද්වේෂම උපදින නූපන් රාග ද්වේෂම වැඩෙන ස්වභාවය වෙන්න පුළුවන්. ඒ නිසා ඒබඳු ස්වභාවයන් ගැන කැමැත්තක් ඇති කර නොගෙන සිටියුත්ටි. ඇයි ඒවා රාගදේශම සහිතයි කියලා කියන්නේ? සහිත වෙන්න පුළුවන් කියන්නේ? බෙදලෙන්න පුළුවන්. මං කියන්නේ ඒක නෙමෙයි මම බලාපොරොත්තු උත්තරේ. ඇයි බෙදලෙන්නේ? නෑ, රාගදේශම තිබෙද්දීත් ඒවා ඉපදෙන්න පුළුවන්. රාගදේශම තියෙන රාගදේශ මුළුමනින්ම සුළුවෙන්වත් යටපත් නොවුණු, නිරුද්ධ නොවුණු, ෂය නොවුණු ඒ ෂය වීමේ මාර්ගයට ළඟටවත් නොආපු කෙනෙකුට වුණත් ඒව උපදවන්න පුළුවන්. එහෙමනම් අපි එබඳු දෙයක් ගැන විශ්වාස තැබීම
සර්පයෙක්ගේ අර කටපත් පැත්ත ගැන විශ්වාසය තිබ්බා වගේ අනතුරක්මයි නේද? අපි ඒව ගැන හිතලා පහදින්න ඕන. බුදුරජාණන් වහන්සේට මේ බඳු මේ හැකියාවන් තිබුණා. ඒවා පාරිශුද්ධයි. වීතරාගේ වීත දෝෂී වීත මොහි භාවයේ සහිත පිහිට ඉපදුණු ශ්‍රේෂ්ඨ දේවල් කියලා අපි ඒක පහදින්න ඕන. පැහැදීම වෙනයි, Tamanට කියන ගිජුබමක් ඇතිවීම වෙනයි. දෙක මේ බොහොම ඈත තියෙන නමුත් ළඟ හොයන්න බැරි විදිහට අපිට තියෙනවා, එකට තියෙනවා කියලා හිතෙනවා. ඒකයි කුසල් අකුසල් වල ස්වභාවය අහසයි පොළොවයි වගේ. එහෙනම් ආකාශ නැගෙනහිර බටහිර වගේ ඈතයි. නමුත් ඒවා ළඟ තියෙනවා වගේ තමයි අපට පේන්නේ. එතනම හොයන්න බෑ, දුරයි කියලා. නමුත් කොහොම දුරයි. ඒ නිසා තමයි සම්මාදිට්ඨිය කියන්නේ ඒ ඊටාම දුර තිබෙද්දි ළඟ එකටම තියෙනවා, වෙන් කරන්න බෑ. එතනම එකයි කියලා වගේ පේනවා. අන්නේ පෙනුම බැහැර කළා. ඒවා ගොඩාක් දුරස් සම්බන්ධ නැහැ කියලා අඳුන ගැනීම තමයි කුසල කුසල අඳුර ගන්නවා කියන්නේ. එනිසා අපි බණ ඉගෙන ගන්නකොට අපි ඉගෙන ගන්නව දේ අර්ථය පිණිස ඉගෙන ගන්න ඕන. අර්ථය පිණිස ඉගෙන නොගත්තොත් වෙන්නේ අර්ථය පිණිස ඉගෙන නොගත්තොත් මොකද වෙන්නේ? අර්ථය පිණිස ඉගෙන නොගත්තොත් මොකද වෙන්නේ? දැන් අපි කෑම පිණිස උයන්නේ නැහැ. මොකද වෙන්නේ? කෑම පිණිස උයන්නේ නැහැ. අපට එකින් ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ නේද? ඒක අනුභව කරන්න වෙන්නේ නැහැ නේද? ඇයි අපිට අනුභව නෙමෙයි වෙවන්. අර්ථය පිණිස නෙමෙයි ඉගෙන ගන්නෙ. අර්ථය අපට ඇතිනවද? අර්ථය නෑ. ඒස අර්ථය ධර්මයේ අර්ථය කුමක්ද කියලා දැනගෙනම ඉගෙන ගන්න ඕන. බලන්න මේ අපි ධර්මයේ ඉගෙන ගන්නකොට අපි ධර්මයේ තුල මේ කවදාවත් කිසිම විශේෂකින් ඉගෙන ගන්න බැරි දේවල් ඉගෙන ගන්නවානේ. අහසින් යෑම ගැන ඉගෙන ගන්නවා. පොළවේ කිමිදෙලා යන්න පුළුවන් කියලා ඉගෙන ගන්නවා. Taman වගේ තව ශරීර කිසිසේත් වෙන්කල අඳුරන්න බැරි මට්ටමට Taman වගේම තවත් ශරීර මවන්න පුළුවන් කියලා ඉගෙන ගන්නවා. මේ වගේ දේවල් ගැන ඔගල සාමාන්‍ය මේ පොඩි කාලෙම අපි අහලා තිනවනේ. අර්ථයෙන් තොරව අපි ඉගෙන ගත්තත් මොකද වෙන්නේ ඔක? අර්ථය දන්නේ ඔහි නිකන් ඉගෙන ගන්නවා. අපි ගණන් ඉගෙන ගත්තා වගේ. ගණන් අර්ථය දැනගෙන ඉගෙන ගත්තත් අපි නෑනේ නිකන් ඔය ඉගෙන ගත්තා. නේ? අපි ත්‍රිකෝණමිතිය ඉගෙන ගත්තා. මොකුත් නෑ ඔය ඉගෙන ගත්තා. ප්‍රාථමික අධ්‍යයනයේ අර්ථය කියලා නෙවෙයි නිකන් ඔය නිකන් අර නැට්ටුවන්ට මුලින්ම උගන්වන්න වෙන පය තියන්න ඒ වගේ හැම එකම එහෙම තමයි. හැම එකම ප්‍රාථමික අධ්‍යයනය කියලා ගත්තම ප්‍රාථමිකයි. අර්ථයකට යන්න එක බෑ. ඒක මූල ආරම්භයක්. සාමාන්‍ය භාෂාව ආයනු කියනවා කියන්නේ ආයනු ආයනු කියන වගේ හෝඩිය කියලා දෙන්න වගේ පය තියන්ඩු කියලා දෙන්න වගේ. ඔය කියන්නේ ඒක ධර්මයේත් එහෙම තමයි. ධර්මයේත් අපි ඉගෙනගෙන යනකොට ඉගෙන ගන්න අපි නේද මේ ඔය අහසෙන් යෑම ගැන පොළොවේ කිමිදීම වගේ දේ ඉගෙන ගන්නවනේ. ඉතින් අපි ධර්මයේ අර්ථය ඉගෙන නොගත්තොත් මොකද වෙන්නේ? එකෝ ඇලෙනව නැත්තම් ගැටෙනවා. සමහර ඒවා ඇති කරගන්න කියලා හිතනවා. සමහර ඒවාට ගැටෙනවා. ওই දෙකම ලෝකේ තියෙනවා දැන්. ওই දෙකම තියෙනවා. අර්ථය දැනගැනීමෙන් මොකද වෙන්නේ? යම් විශේෂකට අර්ථය දැනගන්නවා. අපි ගණන් ශාස්ත්‍රය ඉගෙනගෙන යනවා. දැන් මම ගණන් දන්නේ නැහැ, ඉගෙන ගන්න මම බොහොම තම මම එකතු කරද්දි මේ අත ඇඟිලි භාවිත කරනවා. ඕගොල්ලෝ එහෙම නෑ. ඕගොල්ලෝ ගණන් පාස් වෙලා
ගණන්වල උඩටත් ගියා නිසා අපි හිතමු එහෙම සාහතරක් ඉගෙන ගත්තොත් මොන හරි අපි ඉගෙන ගත්ත කියන්නේ ප්‍රාථමික අධ්‍යාපනයේ 1 2 කියන දේ ඉගෙන ගන්නවා අයන අයන කියන ඉගෙන ගන්නවා එහෙමනේ කරන්නේ අපි ප්‍රාථමික අධ්‍යාපනයෙන් එහාට ගිහිල්ලා මෙහි භාවිතය ගැන ඉගෙන ගන්නවා අර්ථය දැන ගන්න කියන භාවිතය ගැන ඉගෙන ගන්නවා එතන මොකද වෙන්නේ ඒ භාවිතය ගැන ඉගෙන ගනිද්දී අපි සාර්ථක කෙනෙක් වෙන්නේ කොහොමද ඒකනේ පැහැදිලිම ඇති කරගත්තොත් ඔබල ගණන් ශාස්ත්‍රය හරි භාෂා ශාස්ත්‍රය හරි අපි බලන්න ආයන්න ආයන්න ඔය ඉදිරි ඉගෙනගෙන පස්සේ අපි වාක්‍යල් ලියන්න ඉගෙන ගන්නවනේ ඔගොල්ලෝ ඕක ගොඩක් තේරෙන්නේ නැති වෙනත් භාෂාවක අපේ භාෂාව තේරෙන්නේ නැහැ අපේ භාෂාවේ ඒ කියන්නේ ආයාසින් තොරව අපට ඕක එනවා ඒකයි මව් භාෂාව කියලා කියන්නේ අම්මගෙන් කිරිබීල හැදෙන මිනිස්සුන් නිකාම හැදිලා යනවා වටිනාකම දන්නේ නැතිකොට අම්මට පයින් ගා නාංගේ මව් භාෂාවත් එහෙම තමයි අනිත් එකකදී තමයි තේරෙන්නේ මේක බාහිර දූර බව එහෙමෙන් අකුරු ඉගෙනගෙන වචනයක් දැක් කතා කරනගෙන මේ එකෙන් වාක්‍යයක් කියන්න ගියාම මොකද හිතෙන්නේ පොඩි පිනායමක් එනවනේ ප්‍රබෝධයක් එනවනේ ඒක වෙනස් වුණොත් ඉපිල්ලිලා යනවා ඒක දුර්වල නම් ඉපිල්ලිලා යනවා ආහසෙන් යනවා එතකොට හැබැයි මේ ගණන් පොඩ්ඩක් පුළුවන් ඒත් එච්චරයි විද්‍යාව පොඩ්ඩක් පුළුවන් ඒත් එච්චරයි ඉංග්‍රීසි පොඩ්ඩක් පුළුවන් ඒත් එච්චරයි ධර්මයේ පොඩ්ඩක් ඉගෙන ගත්තත් ඒත් එච්චරයි භාවිතය ගැන ඉගෙන ගනිද්දි තමයි හරි විදියට ඒක ඉගෙන ගන්න ඕන. භාවිතය ගැන ඉගෙන ගනිද්දි වරද ගත්තොත් නැට්ටුවා මුලින්ම අර තාල තියන්න ඉගෙන ගන්නවා. නැටුම් නටන කෙනා. අඩිය තියන්න තමයි උගන්වන්නේ ඉස්සලා. මුලින් නටන්න උගන්වන්නේ. අඩිය තියන්න උගන්වද්දිත් එයා ඒක තමයි මුලින්ම යාට කරලා දෙන්නේ. ඊට පස්සේ භාවිතයට ගියාම ඉපිලුනොත් එයාට ශරීරේ පාලනේ නැතිවෙනවා. අඩිය තියන් උගන්නන කරත් යම් ආධාරයක් අල්ලන එයාට අඩිය තියන් උගන්නන්න. ශරීරේ සමබර නැති වෙන්න පුළුවන්. නොහුරු දෙයකට යන්නේ. හොඳ ආධාරකයක් අල්ලගෙන තමයි උගන්නන්නේ නැටුන් නටන අයට. භාවිතයේදී අපි මේ අපේ සිත එහි පිහිටද්දී හොඳින් පිහිටන්න නම් ශ්‍රද්ධාව ඇති වෙන්න ඕන. එහෙම නැත්නම් අපි මේ භාවිතේ මත් වෙනවා. ඉපිල්ලෙනවා. ශ්‍රද්ධාව ඇති වෙද්දී ඒ વિશે හොඳින් තේරුම් ගන්දි ඒ વિશે මූලික කරුණු කියා දුන් අය ගැන ගෞරවය ඇති වෙන්න ඕන. ඒකයි පරණ ශිල්ප ශාස්ත්‍රය ගන්න තැන්වල පවා ඒ ආචාර්යවරුන් කෙරෙහි ලොකු පැහැදීමක් ඇතුව තමයි මේ ශිල්පය ගෙනියන්නේ. පරණ ඒවා පාවේ සාමාන්‍ය පොහොදුන් විශේෂක පවා එහෙම තමයි. නැටුම් ශාස්ත්‍රය කියන්නකො. ඒ ගුරුකුලයේ හදපු කෙනෙක් ඉන්නවනේ. එයාගෙන භක්තිය පිහිටලා තමයි ඒක කරගෙන යන්නේ. ඒක කරවනවා වෙන කැටයම් ශාස්ත්‍රයක් කියන්නකෝ බලිතොවිල් කියන්නකෝ විනයම් චිත්‍රකලාවක් ශිල්ප කලාවක් කියන්නේ මැටි වැඩ කියන්නකෝ ඒත් එහෙම තමයි මුලින් මැටි බෝල කරන්න අනන තමයි කියලා දෙන්නේ පස්සේ ඒක භාවිතර ගනිද්දී ඒක පාට කරන්නේ ඒ ගුරු කුලයක් තියෙන ඒකේ ආධිකත්‍රවරු ඉන්නවා පටන් ගත්තා අය. ඒගොල්ල ගැන පහදමින් තමයි එයා මෙහෙම කළේ කියලා. එහෙම තමයි හරියයි ගෙනියන්නේ. එතකොට ශිල්ප ශාස්ත්‍රයේ ඉස්සරහට යනවා. ධර්මයේදිත් එහෙමම තමයි. ධර්මයේදිත් මූලික වශයෙන් වතපිළිවෙත ආදී දේන් පටන්ගෙන දසකතාවෙන් පටන්ගෙන තමයි ශ්‍රාවකයාගේ ප්‍රාථමික ඉගෙන ගැනීම තියෙන්නේ දස කතාව තුළ. ඉන්පසු තමයි සූත්‍ර ආදී දේවල් ඉගෙන ගන්න. භාවිතය ඉගෙන ගන්න.
එහෙම ඉගෙන ගනිද්දි තමයි අපට ඔය විවිධ දේවල් අහන්න ලැබෙන්නේ. එතකොට අපිට ඒ වගේ මිනිස් භාවයේ ඉක්මවා ගියපු ස්වභාවයන් ගැන අහන්න ලැබෙද්දි අපේ ශ්‍රද්ධාව දුර්වල වුණොත් අපට අලුතෙන් අහන දේවල් ගැන වර්ධවා පිළිපදිනවා. එක්කෝ අපි ඒකට ආශ කරනත් ඒකට ගැටිලා යනවා. මේ මොන මෙහෙම වෙන්නේ කොහොමද? ඔය අන්ත දෙක තියෙනවා. ඒතර අපි දක්ෂ වෙන්න ඕනේ ඉගෙන ගන්න විෂය තුල ආදිකත්‍රුන් වහන්සේලා කෙරෙහි නැත්නම් ආදිකත්‍රුන් කෙරෙහි පහදින්න. ඒක තමයි ධර්මයේ ඉගෙන ගන්න ඉදී. ඒකට අපි ධර්මයේදී අපි ඒකට කියන ශ්‍රද්ධාව කියලා. වෙනත් විෂයක තුලත් එහෙම තමයි. වෙනත් විෂය තුලත් ඒහි ආරම්භකයන් ගැන පැහැදීමක් ඇති කර ගන්නවා. ඒක ශ්‍රද්ධාව තමයි. නමුත් අපි ධර්මයේ ඉගෙන ගන්න ශ්‍රද්ධා ඉන්ද්‍රිය ආදී ශ්‍රද්ධා ඉන්ද්‍රිය ගැන ඉගෙන ගනිද්දී තියෙන ඒ අර්ථය නෙමෙයි. ඒ ආරම්භකයන් ගැන තියෙන පැහැදීම. ගෞරවාදරය. අනිත් විෂයන් එහෙම තමයි. ද ව්‍යාකරණ ශාස්ත්‍රය වුණා සිංහල භාෂා ව්‍යාකරණ ශාස්ත්‍රය වුණත් එහෙම තමයි. මුල් පොත්පත් ගැන කියලා මේ මුලින් ව්‍යාකරණ පොත් මේවයි කියලා දෙනවා. සිංහල භාෂාව ව්‍යාකරණ ඉගෙන ගත්ත හැමෝම පැරණි මුල්ම පොතපත ගැන වචනේ හරි දන්නවා. එහෙම තමයි ඉස්සරට යන ඒගොල්ලෝ. ඊරෝස් කමානුකූලව වැඩි දියුණු ආවේ කොහොමද? ඒවා වර්තමාන තත්ත්වෙට ගොඩනගෙන කොහොමද කියලා එයා ඒ කෙරෙහි ඒ විෂය දියුණු වීම පිණිස දායකත්වන සිළු දෙනාගෙන ලොකු ගෞරවයකින් ඒගොල්ලෝ ඉන්නවා. ඒක තමයි ඒගොල්ලන්ට ඉදිරියට යන තියෙන පළස. ඒ මතින් තමයි යන්නේ ඒගොල්ලන්. ඒ විශ්ේ ගොඩනැගූ අයගෙන තියෙන ආදර ගෞරවය කියන එක තමයි ඒගොල්ලන්ගේ පාර ඉස්සරට යන තියෙන ඕන විශ්යක. ධර්මයේ ඒ වගේමයි, ඒ විදිහමයි, වෙනසක් නැහැ. ධර්මයේ මූලික දේවල් වලින් ඔබට ගිහිල්ලා ධර්මයේ භාවිතය ගැන කතා කරද්දී ඒගෙන හොඳින් ඉගෙන ගන්නකොට අපට ධර්මයේහි ස්වාමීත්වය දරන, ධර්මයේ හිමිකාරත්වයේ දරන, ධර්මස්වාමී, එහි ආදිකත්‍රු, එහි ධර්මයේ ලෝකයට පෙන්නපු මුල්ම කෙනා, දෙවැන්නෙක් නොවන මුල්ම කෙනා ගැන අපට පැහැදීමක් වෙන්න ඕන. ධර්මයේ කුමන පාඩ ඉගෙන ගත්තත් අපට ඇලීම් ගැටීම් වලින් තොරව ඒ පැහැදීම එනවා නම් අපට ඉදිරියට යෑමට ඒක තමයි පිරිසුදු මාර්ගය වෙන්නේ. අර වැදගත් මිනිස්සු එක්ක නුඹ පළසෙලන්නේ ඉස්සරහ. මේ පාර හදන්නේ ඉස්සරහින්. නේ? ඒ වගේ අපේ ගමනට ඉදිරියට යන්න පාර ශ්‍රද්ධාව. ශ්‍රද්ධාව නැත්තම් මොකද වෙන්නේ? ඇලීම් ගැටීම් දෙක හට ගන්න ධර්මයේ ඉගෙන ගනිද්දී පාව. ඒ නිසා ධර්මයේ ඉගෙන ගන්න ආය විදිහට ඒ ඇලීම් ගැටීම් බහුල කරන දේවල් අඳුර ගන්නත් උනේ ධර්මයේ තුලම ඇලීම් ගැටීම් බහුල කරගන්න දෙයක් තමයි මේ ඔය මිනිස් භාව ඉක්මවලා ඉපද වෙන මේ යම් හැකියාවන්. ඒව ගැන අපේක්ෂා බලාපොරොත්තු ඡන්දයන් ඇති කරගන්න එපා. ඒව ගැන අහද්දි අපි අපේ සිත කොහෙද පිහිටන්න ඕන? අපිට ඒව ගැන නොඇසිය යුතුද? දැන් අර අඳුරන කෙනෙක් ඉස්සරහට ඇවිදින් අඳුර ගනීද කියලා මූණ අනිත් පැත්ත බලන් මේ අඳුර ගත්තොත් හරි වැඩේ මට හානි වෙයිද කියලා අනිත් පැත්ත බලන්ගෙන දැක්කේ නෑ වගේ එහෙම යනවද? හරි වැඩේ මම මේක අහලා මට ඡන්දේ ඇති වෙයිද දන්නේ නෑ මේ ගැන කියලා ඒව බලන්න තු යනවද? කොහොමද කරන්නේ? දැන් අපි ඉරිදි ගැන අහනවා නේද? ඉරිදි නේද? විවිධ දේවල් ගැන නේද? අහසෙන් යන සිද්ධි ගැන ධර්ම ඉගෙන ගන්නකොට ඒකට බය වෙන්න ඕනද? අපිට හරි වැඩි අපේ ඡන්දයේ විදිහින් මේක ඇදිලා අපි නැති වෙද්දී එහෙමද වෙන්නේ? ඒ වගේ මොනවද අපි අපේ දැන් මේ වගේ දේවල් අහලා ඉගෙන ගන්න අපේ සිත කොහෙද පිහිටන්න ඕන? ශ්‍රද්ධාවේ.
එහෙම නැත්තම් මොකද වෙන්නේ? ඒක ඇලෙනවා නැත්තම් ගැටෙනවා. ඒවට බැන බැන යන මොන බොරුද මේවා? කවදාවත් වෙන්න පුළුවන් දෙයක්. එහෙම නැත්තම් ඒව හදාගන්න කියලා මහන්සි වෙනවා. අන්තිමට මේ විකාර කියවනවා මේ මට මෙහෙම පේනවා, අර එහෙම පේනුණා කියලා මුලාවට පත්තුච්ච විකාර කියනවා. ඉතින් ඒ වගේ දෙයකට බැන බැන යන එකයි විකාර කියන එකයි දෙකම හානි කරන දෙයක්. නමුත් අපට ඇති වෙන්න ඕන ශ්‍රද්ධාව බුදුරජාන් වහන්සේට මෙබඳු මෙමදු හැකියාවන් තිබුණා කියලා යමෙක් තුළ ගෞරවයෙන් යුක්ත ප්‍රසාද ජනක සිත තියෙනවා නම් ඔහුට නිවන් මඟට පිවිසෙන්න ඒ ස්වභාවය ආධාර වෙනවා. ඒතර ඒ ස්වභාවය අපි අපේ සිතේ තියෙන එකක්. ඒක ලෝකෙට කියන්නේ අවශ්‍ය නැහැ. අපේ සිතේ ඇති කරගත්ත ඇති වුණ පැහැදීමක්. ඒ පැහැදීම අපට උදව් වෙනවා අපේ සිත පහසුවෙන් තියාගන්න. ඉතින් එතනින් තමයි ඒ විදිහේ ශ්‍රද්ධාව ඇතිවීමෙන් තමයි සිතේ ලාමක අකුසල් වලට ඉඩ නැතුව සිත පවත් ගන්න පුළුවන් ශ්‍රද්ධාවත් සමග. ශ්‍රද්ධාව තියෙන කෙනාට වීරිය, සිහිය ආදී ඉන්ද්‍රියන් නැති වෙනවා. එතකොට නූපන්න කුසල් නූපදවන්න, උපන්න කුසල් ප්‍රහාණයට ඒ ශ්‍රද්ධාව, වීරිය, සිහිය ආධාර වෙනවා. එතකොට නූපන්න කුසල් නූපදවා, උපන්න කුසල් ප්‍රහාණය කරමින් සිටින කෙනා තුළ ශ්‍රද්ධාව, වීරිය, සිහිය කියන ධර්මයන් තවත් වැඩෙනවා. අකුසල් තුනී වෙනවා, ප්‍රහාණ වෙනවා. ඒ ශ්‍රද්ධාවම, ඒ ශ්‍රද්ධාව උපදව ගන්න යම් බීජයක් ඇද්ද, එහිම හිත පිහිටීමෙන් සමාධිය ඇති වෙනවා. එතකොට ශ්‍රද්ධා, විරිය, සති, සමාධි කියන්නේ ඇති වෙනවා. ඒ සමාධිය හොඳින් වැඩිද්දී මේ තමයි අකුසල්, මේ තමයි කුසල් කියලා අර තෝර බේර ගන්න බැරි ඈත තින්දේ ළඟ තියෙනා වගේ පෙනෙන එක ඈත් වෙලා අඳුර ගන්න පුළුවන් කමක් ලෝ. ඒකට කියනවා ප්‍රඥාව කියලා. එතකොට ඇතුළ ශ්‍රද්ධාව, වීරිය, සතිය, සමාධිය, ප්‍රඥාව කියන අංග පහ තියෙනවා. ඒ විදිහට ශ්‍රද්ධාව හොඳින් නැති කරගන්න එතකොට අපට අපේ සිතේ මේ ඒ ශ්‍රද්ධා, වීරිය, සතිය, සමාධි, ප්‍රඥාව කියන අංග තිබුණොත් ඒ සිහිය ඉතා හොඳින් පිහිටව ගන්න පුළුවන් කාලයක් එනවා. ඒ සිහිය ඉතා හොඳින් පිහිටව ගන්නකොට ඒ ඉතා හොඳින් පිහිටවන්නේ කොහොමද? සමතය විදර්ශනා විදියට. සිය හොඳින් සමත විදර්ශනා විදියට පිහිටවද්දී ඒ සමාධියත් හොඳින් සුරක්ෂිත වෙනවා. ඒක තමයි සිත හොඳින් ආරක්ෂා කරගන්න විදිය. මම ඒක කිව්වේ ඒ විදිහට සිත වඩන්න පුරුදු වෙන්න. සිත නොවඩා හිටියොත් සිත දුර්වල මට්ටමේ තියෙන්නේ. සිත වැඩිමින් සිත බලවත් වෙනවා. ඒ බලවත් කියන වචනේ වරදව ගන්න එපා කියලායි මම අර මුල් කතාන්දරේ කිව්වේ දිගට. බලවත් කිව්වම අපිට හිතෙන්නේම දැන් කායික බලය කියලා කිව්වම අපිට හිතෙන්නේ ගල් පෙරලන, යකඩ නමන නේද? ඒ වගේ එකක් නේ අපිට හිතෙන්නේ කායික බලය කිව්වම. ඒක එක්තරා බලයක් තමයි. ඒක නිශ්චිත ඒකාන්ත බලය එකම නම් එහෙනම් අනිත් තුන් ඔක්කොම කෙහෙල් පඬරල් වගේ නේ? නේ ඒ යකඩ නමන ගල් පෙරලන බලේ එක්තරා එකක්. ඒක එක එක්තරා ඉතාම විරල දෙන්නේ තුන් දෙනෙක් තියෙන එකක් මිසක ඒකාන්ත නිට්ටිය සියල්ලට සම සියල්ලටම විය යුතු ඒකාන්ත කොට පනවන එකක් නෙමෙයි කායික බලේ මේකයි කියලා. පොදුවේ කායික බලේ තමයි මේ අවුවට වැසෙරත් පීඩා නොවි මේ නිශ්චිත අවශ්‍ය ගෙවන්න පුළුවන් අම් දීර්ඝාශයක් ගෙවන්න පුළුවන් හයියේ ඇති. නැත්තම් පින් වැදුනත් අවු වැදුනත් අමාරු. ඒව ගැන්නම් කායිකයි නෑ කියනවනේ. කායික බලයක් නෑ කියනවා නේ. දැන් ආයු වර්ණ සැප බල නේ. ඊටාම සුළු දෙයටත් දුර්වල වෙලා යනනම් ඒක කායික බලයක් නෑ නේ. නමුත් අපි අර කායික බල කියලා හිතුවම අපිට හිතෙන්නේ අර වගේ මහා කඳු පෙරලන වගේ හයියක් ගැන නේද? ඒ වගේ චිත්ත බලය කිව්වමත් ඔයගොල්ලන් හිතෙන්න පුළුවන්. චිත්ත බලය කියලා කියන්නේ මේ රහසෙන් යන්න පුළුවන්, එහෙම නැත්නම් මේ
අමුතු එකක් කියලා හිතෙන්න පුළුවන්. එහෙම එකක් නෙමෙයි. එහෙම එකක් ගැන හිතන්නවත් එපා. එහෙම එකක් නැහැ කියලා හිතන්නකෝ. තියෙනවා බුදුරජාණන් වහන්සේට. ඒකට අපි පහදින්න ඕනේ. කලාතුරකින් කෙනෙකුට දෙන්නකොට ඒ මූලික වශයෙන් ඉන්න බල සම්පන්න ශ්‍රාවකයෙකුට දෙන්නකොට වෙන්න පුළුවන්. දැන් රජු ළඟ බලවත් අය ඉන්නවා සෙන්පතිවරු. අනිත් අය සොල්දාදු. සෙන්පති අය සොල්දාදු අය අතර වෙනසක් තියෙනවා. ඒ වෙනස බිඳලා සමකරන්න හිතන්න එපා කවදාවත්. සොල්දාදු සොල්දාදුවා. එයාට හැම සොල්දාදුම සෙන්පති වෙන්න බෑ. සෙන්පතියත් සොල්දාදුවෙක් හැබැයි ඌ සෙන්පති. ඌට සුවිශේෂයක් තියෙනවා. සොල්දාදු සොල්දාදුවම ඌ සෙන්පති වෙන්න බෑ. ඒ වගේ ශාසනයකත් බුදුරජාන් වහන්සේ තිබුණ ඇතම් හැකියාවන් ශක්තියින් ශේෂ වශයෙන් යම් යම් සුළු මට්ටම් වලින් තිබුණා හිටියා. රජු ඉන්න තාක් සෙන්පති ඉන්නවා. රජු අන්තරාධාන වෙද්දී සෙන්පති නෑ. බුදුරජාන් වහන්සේගේ පරිනිර්වාණයෙන් පසු ඒ මහ බල සම්පන්න ශ්‍රාවකීන් ආයේ ඉපදෙන්නේ නෑ. අපි සතුටු වෙන්න පහදින්න ඕන බුදුරජාන් වහන්සේ කියන්නේ මේ වගේ අසාමාන්‍ය අසම සම කෙනෙක් කියලා. ඒ නිසා අපි ධර්මයේ ගැන ගණිද්දී අපිට අහන්න ලැබෙන ඇතම් දේවල් ගැන ඇතම් දේවල් මුල් කරගෙන අපි මේ අපේ ඇලීම් ගැටීම් ඇති කරගන්න නැතුව ඒව මුල් කරන් බුදුරජාන් වහන්සේගේ ගුණ ගැන පැහැදීමක් ඇති කරගන්න ඒ ශ්‍රද්ධාව අපිව ඉස්සරහට ගෙනියනවා. නිවර්දි මාර්ගයේ බවට පත් වෙනවා. ඉතින් ඒ විදිහට මේ ශ්‍රද්ධාව වැරදුනොත් අපි කොච්චර උත්සාහ කරත් සමත විදර්ශනා විදිහට හිත වඩන්න බෑ. මම ඒක කිව්වේ සමත විදර්ශනා විදිහට හිත වඩන්න පුරුදු වෙන්න කියලා. හිත බලවත් කරගන්න. හිත බලවත් කිව්වේ කිව්වහම මම දුර්වල විදිහට හිතන්න එපා කියලා තෝරගන්නයි මේ දීර්ඝ කතාවක් කළේ. හිත බලවත් කියලා කියන්නේ මේ ලෝකේ අපිට බාහිරින් හෝ අභ්‍යන්තරින් හෝ හටගන්න යම් දෙයකදී ඒකට මේ ඒයින් සිත විනාශ වෙන්නේ නොදී සිත ආරක්ෂා කරගන්න හැකියාව. දැන් සිතේ අභ්‍යන්තර වශයෙන් අපට යම් යම් හැලහැපි වැති වෙන්න පුළුවන්නේ නේද? ඒ කියන්නේ සිත අභ්‍යන්තර වශයෙන් හටගන්නේ බාහිරින් ආපු නිමිති ඇතුලේ තියෙනවා. ඒවා තියෙන තාක් හිත අභ්‍යන්තරයේ යම් දේවල් හට ගන්න පුළුවන්, කුණාටු වෙන්න පුළුවන් නේ? දැන් ඔයගොල්ලෝ කියන්නේ මට පීඩාවක් ආවා, බයක් ආවා, ගග කියන්නේ ඒවා. නින්ද ගියේ නෑ, දාන ගන්න බෑ, ඇඟ පන නෑ, මොකද වෙනවා එහෙම කියලා කියන්නේ සමහරු. පීඩයි කියනවා. ඒ අමාරුකම් තියෙනව නේද? ඒ ඔක්කොම අභ්‍යන්තර වශයෙන් ඇති වෙන කැළඹීම්. ඒව බාහිරින් ආපු නිමිති ඇතුලේ කැළඹෙනවා. ඒක අඳුර ගන්න බැරි වීම තමයි තියෙන ප්‍රශ්නේ. ඒ අඳුර ගන්න බැරි අර මාර්ගයේ හුරු නැති නිසා. ඊළඟ බාහිර වශයෙන්ත් එහෙම එන්න පුළුවන් නේද? කෙනෙක් hina un nae wenna puluwam ei podi ekak athi api wattanda ne keni hina un nae yanne api mehe meyaddi gassa gine yanawa samada gassana gihin nemei wenawane ehema dewa wenna puluwanne ehema thama mela me wenakota oy hitthula thina subahayen okkoma an e wage dewa api langa thina poorva nigamanayan මෙහෙම වද්ද ඒ අපි හැමදාම දොස් සහිත මඟක් ගිහිල්ලා තියෙන කලක් දොස් සහිත පාරක ගියපු ගමනක් අපිට තියෙන්නේ. ඒක නිදොස් කරලා තමයි අර ශ්‍රද්ධාවෙන් පිරිසිදු වෙන පාරට අපි යන්න ඕන. අනිත් පාර ගල් ගොඩලි කඳු හෙල් ජරාව මඬ වගුරු කටු ලඳු තියෙන අනතුරුදායක පාරක් තියෙන්නේ. ඒකේ හැරෙන පැත්තේ හිතට පීඩාව ඇති වෙනවා. අරයා මෙයා මෙහෙමයි අරක මේකයි මේක මේකයි කීකිය අපට තැලුම් හැම තැනම තියෙනවා. තැලෙන පොඩි වෙන දේවල් වැඩි. ශ්‍රද්ධාවෙන් තමයි මේ පාර පිරිසිදු කළා. අපට ඉතාම සුරක්ෂිතව යන පාර ගොඩ නැගෙන්නේ. එතකන් කෙනෙක් hina වුණ නැත්නම් ඒත් පීඩයි අපිට. ඒක හැටි. ඒ නිසා ඉතා නිවැරදිව ශ්‍රද්ධාව ඇති කරගන්න. ශ්‍රද්ධාව ඇති කරගෙන සතිපට්ඨානයේ තුල හිත වඩන්න. එහෙම නොවුනොත් වෙන්නේ අභ්‍යන්තර වශයෙන් ඇති වෙන හිතේ
කැළඹිලි වෙලා මුල් වෙලා වේවා. බාහිර වශයෙන් ඇති වෙන දේවල් වලදී වේවා. ඊටාම සුළු දෙයින් අපේ හිත පෙරලෙනු. හිත පෙරලුනොත් එහෙම ඒක අතිශය පීඩාකාරයි. කටුලන්දකට වැටුණා වගේ. බේරෙන්න හරි අමාරුයි. කටුලන්දකට වැටුනොන් පස්සේ හැරෙන්නත් බෑ, එතන එහෙම ඉන්නත් බෑ. ඒ වගේ හිතට පීඩා ඇති වෙලා එකෙන් බේරෙන ශ්‍රද්ධාව, ශ්‍රද්ධාවෙන් යුක්ත මාර්ගයට නොපෙමින තිබුණොත් මහා කටුලන්දකට වැටුණා වගේ තියුණු වද වේදනා විඳින්න වෙනවා. ඒ නිසා හොඳින් ධර්මයේ ඉගෙනගෙන ශ්‍රද්ධාව හොඳින් ඇති කරගන්න, එයින් සිත වඩන අය බවට පත් වෙන්න. ඉතින් සතිපට්ඨානේ හොඳින් තේරුම් ගත්තොත්, ශ්‍රද්ධාවෙන් යුක්තව හොඳින් තේරුම් ගත්තොත් අපි ඔය පුරුදු කරන්න පෙන්වලා තියෙන භාවනා ටික හොඳටම ඇති සතිපට්ඨානේ තුල පිහිටන්න. ඒ භාවනා ටික හොඳින් පුහුණු කිරීමෙන් සිත බලවත් වෙනවා ක්‍රමක්‍රමයෙන්. ඒ සිතේ බලවත්කම අපි සිත බලවත් කියලා අර්ථවත් කරගන්නේ මොකද්ද කියලා මම මේ කිව්වේ. නැත්නම් ඕගොල්ලෝ හිතෙබ්ලන් හරි වැඩේ මම කරනවා, භාවනා කරනවා කරනවා, මගේ හිත බලවත් නැහැ. ඇයි ඕගොල්ලෝ හිතන් ඉන්නේ සිත බලවත් කිව්වහම අමුතු එකක් නම් ඒකේ ඉපදෙන්නේ නැහැ. ඒ අමුතු බලවත්කම ඉපදෙන්නේ නැහැ. ඒක වෙන්නේ නැහැ. අපි යථාර්ථවාදී ස්වභාවයෙන් යුක්ත ඌමනා චිත්ත බලය ඇති කරගන්න බලන්න. ඌමනා චිත්ත බලය තමයි මේ හිත ආශ්‍රෙම තියෙන කුණුගොඩ කැකෑරෙද්දි පීඩා නොවිඳින. පීඩාව තියෙයි, ඒකෙන් විනාශ නොවෙන සිත. පීඩාව නැති වෙන්නේ නැහැ, ඒක තියෙනවා, සෑහෙන කලක් තියෙනවා. ඒක විනාශ වෙන්නේ නැති හිත, බිඳින්නේ නැති සිත. බිඳුනොත් අපරාධ. එතන බාහිරින් ඇති වෙන පුංචි සිදුවීමකදී අපි සිත පෙරලලා යන්නේ නැති, බිඳින්නේ නැති විදියට හයිය තිබ්බම ඇති, ඒ ඇති. ඊට වඩා හයියක් ඕනේ මේ ගමන යන්න. අන් එහෙම හදාගන්න. බනහලා හොඳට හදාගන්න හිත. එතර අපට යම් කාලයක් මේ ජීවිතය අවශ්‍ය තිබොත් ඒ කාලය තුර අපට සෑහෙන ජයග්‍රහණයක් කරගන්න පුළුවන්.